Hi guys! අද මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ රහස් ගොඩාක් සැඟවිලා තියෙන සාගරයේ පතුල ගැන. ඔන්න එහෙනම් අපි මේ සාගර පතුලට යන ගමන පටන් ගන්න යන්නේ. ඔන්න එහෙනම් අපි මුලින්ම කතා කරමු පළවෙනි මීටර් 100 ගැන. මුහුද මතු පිට ඉඳන් මීටර් 40ක් ගැඹුරට තමයි ඔයාලට සාමාන්‍යයෙන් කිමිදුම් කටයුතු වලට අවසර තියෙන්නේ. එතකොට 1915 දී ගිලී ගියපු ලුසිටානියා නෞකාව හොයාගන්න ලැබුණේ මුහුදු මට්ටමේ ඉඳන් මීටර් 93ක් ගැඹුරින්. මේ නැවේ දිග මීටර් 240ක් වෙනවා. ඊළඟට අපි බලමු මීටර් 100 ඉඳන් මීටර් 300 වෙනකල්. ඇත්තටම මේ වගේ ගැඹුරකට කිමිදෙනවා කියන්නේ ගොඩක් භයානක දෙයක්. හැබැයි මේ භයානක ක්‍රියාකාරකම කරලා ලෝක වාර්තාවක් තියපු කෙනෙකුත් ඉන්නවා. ඒ කෙනා තමයි හර්බර්ට් නිට්ස් කියන පුද්ගලයා. මෙයා මීටර් 214ක් ගැඹුරට කිමිදිලා තියෙනවා. මෙයා ස්කූබා ආම් පන්න නැතුව තමයි මේ වාර්තාව පිහිටවලා තියෙන්නේ. ඊළඟට අපි මීටර් 250ක් ගැඹුරට යමු. දෙවනි ලෝක යුද්ධ කාලේ ජර්මන් සම්මරීන ගමන් කරලා තියෙන්නේ මීටර් 250ක් ගැඹුරින්. ඊළඟට අපි මීටර් 500ක් ගැඹුරට වෙනකල් කතා කරමු. මේ කොටසේදී තවත් ලෝක වාර්තාවක් හම්බ වෙනවා. ඒ තමයි අහමඩ් ගාබ්රි කියන පුද්ගලයා මීටර් 332ක් ගැඹුරට කිමිදිලා තියෙනවා. ඒ වගේම මේ මීටර් 500 ගැඹුරු ප්‍රදේශයේ තමයි අපි හැමෝම දන්න නිල්තල් මසල් ජීවත් වෙන්නේ. සාමාන්‍යයෙන් න්‍යෂ්ටික සම්මරීනයකට උනත් ගමන් කරන්න පුළුවන් උපරිම ගැඹුර මීටර් 500 ප්‍රමාණය. ඊළඟට අපි මීටර් 1000ක් වෙනකල් අධ්‍යයනය කරමු. මේ මීටර් 1000 සීමාව තමයි මතු පිට ආලෝකය ලැබෙන උපරිම සීමාව. සාමාන්‍යයෙන් පෙන්ගුයින් කෙනෙක් ගන්න උපරිම ගැඹුර තමයි මීටර් 535. ඊළඟට මීටර් 825ක් ගැඹුරට ගියාම තමයි යෝධ බූවල ජීවත් වෙන්නේ. මේ යෝධ බූවල ගැන පුංචි කතාවක් තියෙනවා. මේ යෝධ බූවල තරහ ගියපුවම රතු පාට වෙනවා. ඊළඟට අපි මීටර් 1000 ඉඳන් 2000 සීමාව ගැන කතා කරමු. ඔයාලට කලින් කිව්ව මතක ඇතිනේ මීටර් 10 සීමාවෙන් පස්සේ ඉර එළිය ලැබෙන්නෙම නැහැ. එතනින් එහාට සාගරයේ ගොඩාක්ම අඳුරුයි. ඒ විතරක් නෙමෙයි මේ කොටසේ තියෙන පීඩනය මිනිස්සෙක්ට නම් කොහොමදවත් මොරොත්තු දෙන්නේ නැහැ. මෙන්න මේ සීමාවේ තමයි යෝධ දැල්ල ජීවත් වෙන්නේ. යෝධ ලුට් කැස්බෑව කියන සතාටත් යන්න පුළුවන් උපරිම ගැඹුර තමයි මීටර් 1280. ඔයාලා දන්නවද මේ කැස්බෑවගේ විශේෂත්වයක් තියෙනවා. මේ කැස්බෑවට හුස්ම ගන්නේ නැතුව විනාඩි 85ක් ඉන්න පුළුවන්. ඊළඟට අපි බලමු මීටර් 2000 ඉඳන් 4000 වෙනකල් ගැඹුර ගැන. ස්පර්ම් කියන තල්මසා ජීවත් වෙන්නේ මීටර් 2250ක් කියන ගැඹුරු ප්‍රදේශයේ. මේ දවස්වල හැමෝම කතා වෙන ටයිටැනික් නැව හොයාගෙන තියෙන්නේ මීටර් 3800ක් ගැඹුරින්. ඊළඟට අපි මීටර් 4000 ඉඳන් 5000 සීමාව ගැන කතා කරමු. සාගරයේ සාමාන්‍ය ගැඹුර කියලා හඳුන්වන්නේ මීටර් 4267 ප්‍රමාණය. මෙතනින් එහාට ආගාධ තියෙනවා. මේ කොටසේ ගොඩක් දරුණු සත්තු ජීවත් වෙනවා කියලාත් හොයාගෙන තියෙනවා. ඊළඟට අපි මීටර් 5000 10000 කලාපය ගැන කතා කරමු. ටයිටැනික් නම් හොයාගන්න උපකාර වුණ සබ්මැරීනයේ උපරිම ගැඹුර වෙන්නේ මීටර් 6500. මීටර් 6762ක් ගැඹුරදී තමයි දෙවන ලෝක යුද්ධ සමයේදී මුහුදුබත් වුණ SS රියෝ ග්‍රාන්ඩේ කියන නව හොයාගෙන තියෙන්නේ. මුහුදු මතු පිට ඉඳන් එවරස්ට් කන්ද උඩ යටි කරු කරොත් පවතින මෙන්න මේ විදිහට. එවරස්ට් කන්දේ මුදුන නවතින අවසාන ගැඹුර වෙන්නේ මීටර් 8848. ඊළඟට අපි මීටර් 10000න් පහළ කොටස ගැන බලමු. මෙන්න මේ කොටස තමයි මරියානා ගාඩේ පිහිටලා තියෙන්නේ. මරියානා ගාඩේ තමයි පෘථිවියේ තියෙන ගැඹුරුම ස්ථානය. මේ ස්ථානයේ ගැඹුර මීටර් 10928ක් වෙනවා. මීටර් 10916 කියන්නේ 1960 දී ජැකෝ පිකාඩ් සහ ඩොම් වෝල්ෂ් කියන දෙන්නා කිමිදුණු උපරිම ගැඹුර. මේ සම්පූර්ණ කිමිදුමට පැය 5ක් විතර ගත වුණා. දැනට සාගරය ගැන අපි අධ්‍යයනය කරලා තියෙන්නේ මේ තාක් දුරකට වෙනකල් විතරයි. නමුත් අපි දන්න දේවල් වලට වඩා නොදන්න ප්‍රමාණය ගොඩක් වැඩි. මේ සාගරය අපි නොදන්න රහස් ගොඩක් සඟවාගෙන ඉන්නවා ඇති. අනාගතයේ දවසක සාගරය ගැන මීට වඩා අපිට හොයාගන්න පුළුවන් වෙයි. එහෙනම් මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු.